ඔයාගේ වාහනේ විකුණ ගන්නකන් අසහනෙන්ද? ඔයාට වාහනයක් ගන්නකන් අසහනෙන්ද? මෙන්න හොඳම තෝතැන්න රියා අසහනේ YouTube channel එක අදම subscribe කරන්න. අද මම කියන්න යන්නේ BMW 318i car එකක් පිළිබඳවයි. මේක E46 edition එකට අයත් කාර් එකක්. ඒ වගේම මේ කාර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 1999 වර්ෂයේ. මේක මැනුවල් ගියර් කාර් එකක්. ඒ වගේම මේකේ ෆුවෙල් ටයිප් එක වෙන්නේ පෙට්‍රල්. මේකේ එන්ජින් කැපැසිටි එක ලෙස දක්වා තිබෙන්නේ 1899 cc. ඒ වගේම මේ කාර් එක මේ වන විට කිලෝමීටර් 122,800ක් පමණ ධාවනය කරලා තියෙනවා. මේ විකුණුම්කරු විසින් විකුණුම් මිල ලෙස දක්වා තිබෙන්නේ ලක්ෂ 43යි. නමුත් මෙම වාහනය පරීක්ෂා කිරීමෙන් අනතුරුව ඔයාට මේ මිලෙහි යම්කිසි සංශෝධනයක් කරගන්න පුළුවන්. ඔයා මේ වීඩියෝ එක බලන වෙලාවෙදිත් මේ කාර් එක විකිණී තියෙන්න පුළුවන්. එහෙම මේ කාර් එක විකිණී තියෙනවා නම් අපි අපේ කමෙන්ට්ස් වල සෝල්ඩ් ලෙස කමෙන්ට් කරලා තියෙනවා. ඔයා හිතනවා නම් මේක තමයි ඔයාගේ සිහින වාහනය කියලා. මේ වීඩියෝ එකේ තියෙනවා මේ වාහනේ ඕනර්ගේ කොන්ටැක්ට් නම්බර් එක. අදම කතා කරලා හෙටම ගිහින් බලන්න.